මේ තියෙන්නේ ඩවුන්ලෝඩ් කරගත්ත සෙටප් එක මැනේජර් ලොක්කා. මේක ඩබල් ක්ලික් කරලා නෝමල් විදිහට ඉන්ස්ටෝල් කරගන්න. මම මෙතනම දාගන්නවා. රන් දෙමු. මේ ලෝඩ් වෙනවා. මේකේ මං කලින් දාගත්තු බිස්නස් එකක් තියෙන. මේ මං වෙන එකක් ඇඩ් කරන්නම්. මේක නම දාගමු මොකක් හරි ටෙස්ට්. ඕකේ. හරි, ඒක ක්ලික් කරන්න. දැන් ලෝඩ් වෙන ඇප් එක. මෙහෙම තමයි ඉන්ස්ටෝල් කරගන්නේ. ඊට පස්සේ මේ ස්ක්‍රීන් එකට එනවා. ඊට පස්සේ මෙතන ඇක්ටිව් කරගන්නේ කී එකක් ඔයාට නැත්තම් ස්ටාර්ට් ට්‍රයල් එක දීලා මේකේ මම මේල් එකක් දෙන්නම්. මේල් එක දෙන්න ඕනේ. ටෙස්ට් කියලා දාන්න. ස්ටාර්ට් 4D. ඊට පස්සේ මේක මෙහෙම තමයි ඇප් එක ලෝඩ් වෙන්නේ. ඔව්.